ඇත්තටම පොඩි දෙයක් දැනුවත් කරන්න ආවේ. අපි කෝස් ඩීටේල්ස් තියෙනවා කියලා දාලා තිබ්බා වීඩියෝ එකක්. හිරෝෂ් මහතා අපි ගෙන්නලා මෙහෙ මාතලේ ෂොප් එකේ විස්තර මත්ස්‍ය කර්මාන්තයට එන්ටර් වෙන්න කැමති කට්ටියට, ඒ කියන්නේ එන්න කැමති කට්ටියට සම්පූර්ණ දැනුම දෙනවා කියලා. ඒකට ගොඩක් දෙනෙක් මට කතා කරා සාමාන්‍යයෙන් දුර පළාත් වලින්. ඇත්තටම මේ ඔන්ලයින් සම්බන්ධ වෙන්න පුළුවන් ද අයියා, ඇත්තටම අපිට ආර්ථික අපහසුතා තියෙනවා පේමන්ට් එකක් කරන්න, ඒ වගේම එන්න දුර වැඩි, ඒ සියලු දේවල් නිසා. ඇත්තටම මම මේ කියන්න ආවේ මොනවා හරි එහෙම එන්න, හැබැයි පට්ට ආසයි මාළු හදන්න, ව්‍යාපාරයක් කරලා තැනකට එන්න ඇත්තටම අමාරුයි නම්, දුර ඉඳලා එන්න ඕන නම් ඇත්තටම මට පුළුවන් විදිහට මං පොඩි උදව්වක් කරන්න හිතුවා. ඔයාලට එන්න ඕන නම් ට්‍රාන්ස්පෝට් එකයි, මගේ කෝස් එක මෙහෙ සම්පූර්ණ ෆ්‍රී කරලා දෙන්නම් ඔය කට්ටියට, අමාරු කට්ටියට. ඇත්තටම පොඩි චාර්ජ් එකක් අපි ගත්තේ, මොකද හිරෝෂ් මහතා අපි මෙහෙ ගෙන්නලා ඒ සම්බන්ධ අපි වැඩ පොළුවක් කරද්දී අපි පොඩි පොඩි වියදම් ටිකක් අපිට තියෙන නිසා, ඒ සම්බන්ධ තමයි පොඩි චාර්ජස් එකක් කෝස් ෆී එකක් අපි ගත්තේ. ඇත්තටම කොහේ හරි කෙනෙක් ඉන්නවා නම් කර්මාන්තයට එන්න පට්ට ආසයි, හැබැයි සල්ලි නැති ප්‍රශ්න කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලට එන්න ඕන චාර්ජස් උත් මම දෙන්නම්. එතකොට මෙතනට ඇවිල්ලා ඔය කට්ටිය අනිත් සියලුම වෙන සම්පූර්ණම නිකන් කෝස් එක කරලා දුන්න කියලා හිතා ගන්න. එහෙම කවුරු හරි ඉන්නවා නම් මට පෞද්ගලිකව WhatsApp message එකක් දාන්න, සම්පූර්ණ වැඩේ කරලා දෙන්න. ඔය කට්ටියගේ ගරුත්වයට මොනවත් කිසි ප්‍රශ්නයක් නෑ. අපි කොහෙවත් මෙන්ෂන් කරන්නේ නෑ. ඔය කට්ටිය සල්ලි දෙන්න නැතුව ආවා, අරවා මේවා කියලා මොනවත් කොහෙවත් කියන්නේ නෑ. එහෙම ප්‍රශ්නයක් තියෙන ගැටලුවක් තියෙන කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාලා ජොයින් වෙන්න. සල්ලි නෙමෙයි, ඔය කට්ටිය මොනවා හරි ඉගෙන ගන්නවා නම් ඒ තමයි අපේ සතුට. අනිවාර්යෙන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපිට WhatsApp message එකක් දාන්න. Thank you.